ඉතින් ටයිප් කරලා මුදල් උපයන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් ගැන තමයි මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකේ කිසි ප්‍රශ්නයක් නැතුව අපිට මුදල් උපයන්න පුළුවන්. ඉතින් අද බලමු කොහොමද මේ වෙබ්සයිට් එක වැඩ කරන්නේ. ඉතින් කොහොමද account එකක් create කරගන්නේ. ඉතින් මේ හැමදේම කලින් ඔයා මම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අනිවාර්යෙන් bell icon එකත් all press කරලා තියලා අපි යමු වීඩියෝ එකට. හරිතින් අපි ඇවිල්ලා තියෙන මේ විදිහට freelancer site එකට. ඉතින් ඔයාටත් පුළුවන් මම යට දෙන description එකේ link එකෙන් මේ website එකට එන්න. ආවට පස්සේ මෙතන උඩින් තියෙනවා අපිට sign up වෙන්න. මම මේ විදිහට sign up වෙනවා. right ඊට පස්සේ අපි එතන email address එකයි password එක මෙතන අපි දෙන්න ඕනේ. මම මේ විදිහට මගේ email address එකයි මේ විදිහට password එක දෙනවා. ඉතින් වැඩ කරන එකක් දෙන්න අනිවාර්යෙන් ඔයා. හරි ඒක දුන්නට පස්සේ අපි මෙතනින් join freelancer කියලා දෙනවා. right join freelancer දුන්නට පස්සේ මෙතන username එකක් දෙන්න ඕනේ. ඔයා මෙතන username එක suggest කරලා තිනවා කැමති එකක් දෙන්න. අර ඊට පස්සේ මෙතන වැඩ කරන්න යන්නේ. මම මෙතන වැඩ කරන නිසා මම මේ විදිහට I won't work කියලා දෙනවා. වැඩ කරන්න නැත්නම් ඉතින් පල්ලෙහා තියෙන දෙන්න පුළුවන්. මම මේ විදිහට වැඩ කරන හින්දා ඒක දුන්නා. හරි ඒක දුන්නට පස්සේ මේ විදිහට අපිට එකක් එනවා. මේකේ අපිට අපි කරන කැටගරි එක තෝරගන්න ඕනේ. මම මෙතනින් writing content කියලා දෙනවා. ඉතින් ඒක දුන්නට පස්සේ අපිට ඒකට අදාළව තව දේවල් තෝරගන්න පුළුවන්. මම මේකේ copy typing මේ වගේ දේවල් මම select කරනවා. blog. ඉතින් ඔයා කැමති ටිකක් ඔයාට පුළුවන් skills මෙතන දෙන්න ඕනේ. ඉතින් මට පුළුවන් skills තමයි මම මෙතන දුන්නේ. ඉතින් ඔයාට මේකේ කැමති skill ටිකක් දෙන්න. ඔයාට පුළුවන් skill ටිකක්. ඉතින් ඔයාට job එක ගන්න පුළුවන් skill ටිකක් මම මෙතනින් ඔයාට 7ක් 8ක් 10ක් වගේ දෙන්න පුළුවන්. ඉතින් මම මේකෙන් කැමති එකකින් 7ක් විතර දෙනවා. right මේ විදිහට දෙනවා. ඔයාට පුළුවන් ඒවා දෙන්න අනිවාර්යෙන්. මෙතන ගොඩක් ඒවා තියෙනවා. ඉතින් ඔයා හොඳට බලලා හොඳට මේක හැම එකක්ම බලලා දෙන්න. මම ඉතින් හදිසියෙන් දෙනවා එකක්. හරි blog typing එහෙම ගොඩක් තියෙනවා. book writing right script writing script එකේ මොකට හදාගන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක්. හරි ඊට පස්සේ අපි යන් මේක ඔක්කොම add කරලා පස්සේ හරි මේක වාට ඕන්න මේක වට ඔන්න ස්කිප් කරන්න පුළුවන්. නැත්නම් මේ විදිහට Facebook එකට වගේ link එකක් add කරගන්න පුළුවන්. ඉතින් මම මේක ඕනේ නැහැ කියලා හිතනවා. මම ඒක skip කර ගන්නවා. ඊට පස්සේ අපිට මේකේ first name එකයි last name එකයි දෙන්න ඕනේ. ඉතින් ඔයාගේ නම දෙන්න වෙදලින් නමේ පළවෙනි කෑල්ල මෙතන දෙන්න. ඊට පස්සේ දෙවෙනි කෑල්ල පල්ලෙහෙන් දෙන්න පුළුවන් ඔයාට. right මේ විදිහට මම නම දෙනවා. හරි ඒක දුන්නට පස්සේ ඔයාට ඕන නම් උඩින් ඔයාගේ ෆොටෝ එක ඒ වෙලාවේ ගහනවා නම් ඔයාගේ ෆොටෝ එක ඇඩ් කරගන්න පුළුවන්. මම ඉතින් ෆොටෝ එකක් දෙන්න යන්නේ නැහැ. right ඊට පස්සේ ඒක දුන්නට පස්සේ අපි ඊළඟ ස්ටෙප් එකේදී මම මේ පළවෙනි එකේ අපිට කරන්න මොනවද කියලා අහනවා. අපේ description එකක් හැම. ඉතින් මම මේ පළවෙනි එකේ දෙනවා copy typing කියලා. පළවෙනි එකේ copy typing දීලා ඉවරලා ඉතින් මේකේ description එක යාලා ඉල්ලනවා. ඉතින් ඔයා කැමති description එකක් දෙන්න. ඉතින් මම මේක පළවෙනි එකේ copy typing කියලා දීලා ඉවරලා මේකටත් description එක add කරගන්නවා. right ඊට පස්සේ ඔයා කැමති description එක හදාගන්න. ඉතින් ඔයාට ගැලපෙන එකක්. ඊට පස්සේ මම ඊළඟ ස්ටෙප් එකට ආවට පස්සේ මෙතනින් ඔයාගේ බර්ත්ඩේ එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ඔයා මේක 18ට වැඩි බර්ත්ඩේ එක හදාගන්න. ඉතින් ප්‍රශ්නයක් නැහැ බොරු එකක් දුන්නත්. right ඒක දුන්නාට පස්සේ අපේ ඇඩ්‍රස් එක ඉල්ලනවා. ඉතින් හෝම් ඇඩ්‍රස් එක. ඉතින් ඔයා මෙතන හරි ඇඩ්‍රස් එකක් දෙන්න. ඉතින් ඔයා මෙතන ඇඩ්‍රස් එක ටයිප් කරද්දී මේ පල්ලෙහෙන් සජෙස්ට් වෙනවා. සාමාන්‍යයෙන් ඔයාගේ ඇඩ්‍රස් එක තිබ්බොත් ඔයා එතනින් සිලෙක්ට් කරගන්න. මම මෙතනින් ඒක සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරාට පස්සේ මේ හැම එකක්ම හයිට්ම සිලෙක්ට් කරනවා. පෝස්ට් කෝඩ් එක සිටි එක එහෙම. right ඔක්කොම සිලෙක්ට් වුණා හරියටම. ඊට පස්සේ අපිට ඊමේල් එක වෙරිෆයි කරගන්න කියනවා ඔයා. ඉතින් අපේ account එකේ ඊමේල් එක වෙරිෆයි කරගන්න මෙතනින් මම recent email කියන එකට ක්ලික් කරගන්නවා. ඒක ක්ලික් කරලා පස්සේ අපේ ඊමේල් එකට අපේ ඊමේල් එක වෙරිෆයි කරන්න අපේ ඊමේල් එකට යන්න ඕනේ. ඒකට ගියාට පස්සේ අපිට උඩින්ම ඇවිල්ලා තියෙන මැසේජ් එක අපි ඒක ක්ලික් කරගන්නවා. අපි ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙතන තියෙනවා verify your email කියලා. right අපි දැන් ඒක වෙරිෆයි කරගමු email address එක. අපි ඒක ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට අපේ ආයි freelancer site එකට එනවා. මෙන්න මේ විදිහට අපි දැන් mobile number එක verify කරගන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ඔයා mobile number එක දැන් verify කරගන්න. මම දැන් ඒක verify කරන මේ විදිහට ක්ලික් කරාට පස්සේ right ඊට පස්සේ දැන් අපි ඒලා තියෙන mobile number එක verify කරගන්න. දැන් ඔයාගේ mobile වැඩ කරන number එකක් මෙතන දීලා වෙලා verify කරගන්න. මම මේ විදිහට මගේ email address දැන් verify වෙලා තියෙන්නේ. අපි මෙතනින් add mobile number කියලා ක්ලික් කරාට පස්සේ අපි mobile number verify කරගන්න පුළුවන්. right දැන් මම mobile number add කරගන්නවා. මෙතන country එක ශ්‍රී ලංකා කියලා දීලා තියෙන්නේ. right
හරි ඊට පස්සේ මම මෙතන I am not robot කියන එක දීලා මගේ මොබයිල් නම්බර් එක මම මෙතන ඇඩ් කර ගන්නවා. හරි කෝඩ් එකක් දැන් කෝඩ් එක මෙතනින් කෝඩ් එකක් එනවා මගේ මොබයිල් නම්බර් එකට. ඉතින් මේ නම්බර් එකට එන කෝඩ් එක මෙතන පේස්ට් කරන්න ඕන අපි. දැන් ආව කෝඩ් එක හරි. දැන් ආපු කෝඩ් එක මෙතනින් ගහනවා. ඔයාගේ මොබයිල් එකට ආපු කෝඩ් එක ගහන්න ඉතින් හරි. දැන් මේ කෝඩ් එක ගහගත්තට පස්සේ මම මේක වෙරිෆයි කර ගන්නවා. හරි. මේක වෙරිෆයි කරගත්තට පස්සේ ඔයාට ඕන Facebook එකක් දීලා වෙරිෆයි කරගන්න පුළුවන්. Facebook ලින්ක් කරන්නත් පුළුවන්. ඉතින් ඔයා කැමති නම් ඉතින් එහෙම නැත්නම් ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ ඔයාට. හරි මම දැන් ඒක වෙරිෆයි කරගත්තට පස්සේ අපි කෙලින්ම යන්න ඕනේ දැන් හෝම් එකට. පියන් දැන් හෝම් එකට. හරි ඊට පස්සේ ඔයාට බලා ගන්න හම්බුන මෙතනින් jobs මේ විදිහට මේ copy typing මේ විදිහට හදන ඒවා. ඉතින් මේ තියෙන freelancer site එකේ තියෙන job මේ විදිහට translate English translate ඉතින් ඒ වගේ ගොඩක් දේවල් බලා ගන්න හම්බුනවා. ඉතින් ඔයා දීපු skill වලට අනුව තමයි මෙතන job select වෙන්නේ. ඉතින් දැන් මම මේ විදිහට copy typing මම තෝරගන්නවා. ඒක මම හිතනවා ඒක හොඳයි කියලා. සාමාන්‍යයෙන් මෙතන හැම job එකකටම ගෙවන ගාන මෙතන යටින් දාලා දිනනකොට බලා ගන්න හම්බෙනවා. right මම copy typing වලට ගියා. copy typing වලට ගියාට පස්සේ ඒක ඔයා කියලා බලන්න මෙතන ඔය ගෙවන ගාන එහෙම තියෙනවා. මේ job එකට අනුව ගෙවන ගාන. right ඊට පස්සේ ඔයාට පුළුවන් මේ job එකට apply කරන්න එතන. පල්ලෙහි මෙතන ඔයාගේ description එක add කරලා ඊට පස්සේ මෙතනින් අපිට add කරන්න තියෙන්නේ අපි දැන් මේ විදිහට apply කරාට පස්සේ අපේ ගානත් එක්ක මෙතන වැටෙනවා. දැන් ඔයාලට මේ වැටලා තියෙන්නේ මම apply කරාට පස්සේ මගේ profile එකෙන් මෙන්න මේ විදිහට චමල් හර්ෂ කියලා අපි දැන් job එකට apply කරලා තියෙනවා. දැන් සමහරවිට අපිට job එක හම්බෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මෙතන ලොකු ගානක් දාලා තියෙන. ඉතින් ඔයා කැමති නම් ඔයා කැමති ගානක් දාගන්න. සාමාන්‍යයෙන් පොඩි ගානක් තමයි ඔයාලට job එකට අගලා හම්බෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපිට මුදල් උපයන්න තියෙන. ඔයාලට පේනවාද මේ ඉන්දියන් මේ විදිහට ගොඩක් රටවල් වල ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ පාකිස්තාන් මේ කැනඩා ඉතින් මේ වගේ රටවල් වලින් ගොඩක් මේ ඇවිල්ලා සවුත් අප්‍රිකා ඉතින් අන්න තමයි ලංකාවෙන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සමහරවිට ලංකාවේ ගොඩක් අය කරන්නේ නැහැ මේක. ඉතින් ඔයත් කරලා බලන්න ඉතින්. ඉතින් මේක හොඳ ටයිපින් ජොබ් එකක්. ඉතින් ඔයාට මොබයිල් එකක කිසි ප්‍රශ්නයක් නැහැ. මොබයිල් එකකින් කම්පියුටර් එකකින් මේ දෙකෙන්ම කරන්න පුළුවන්. ඉතින් මොබයිල් එකක් තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන් මොබයිල් එකෙන් කරන්න. නැත්නම් PC එකක් තියෙනවා නම් PC එකෙන් කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. හරි guys ඉතින් ඔයාට මේකට ජොබ් එකට ඇප්ලයි කරලා පස්සේ ඔයාට මේ එයාලා කතා කරන්න මෙන්න මේකට ඔයාට මැසේජ් එකක් එයි. ඉතින් ජොබ් එක මොකක්ද කියලා මෙන්න මේ විදිහට මැසේජ් වලට ගිහිල්ලා රික්වෙස්ට් එකක් දාලා තියෙයි. ඉතින් guys මේකේ වැඩිදුර විස්තර තව වීඩියෝ එකකින් අරන් එන්නම්. එහෙනම් guys අදට කියලා එන්නම් තව වීඩියෝ එකක් හම්බෙමු.